අලුතින් WhatsApp එකට එකතු වෙන ඔයාගේ යාළුවන්ගේ chat වලට disappearance message එක active කරලා එපා වෙලාද? මේ වීඩියෝ එක අවසාන වෙනකම් බැලුවොත් ඔයාට දැනගන්න පුළුවන් වෙයි කොහොමද automatically ඔයා එකතු කරගන්න chat වලට disappearance message active වෙන්න හදන්නේ කියලා. ඉතින් යාළුවනේ ඔයා මේක කරන්න මුලින්ම WhatsApp එකට යන්න ඊට පස්සේ setting කියන එක touch කරන්න. ඊට පස්සේ privacy කියන section එකට යන්න. දැන් ඔයාලට පේනවා ඇති උඩින්ම privacy checkup කියලා එකක්. අන්න ඒක touch කරන්න. ඒකේ add more privacy to your chat කියන එක දෙන්න. ඒකේ මුලින්ම පේනවා ඇති default message timer කියන එක. අන්න ඒක touch කරන්න. අවසාන වශයෙන් ඔයාලට පේනවා ඇති මේකේ දවසකට හෝ දවස් ගානකට ඔයාලට කැමති විදිහට disappearance message එක active කරගන්න පුළුවන්. ඔයා කැමති එක select කරලා back වෙන්න. ඉතින් යාළුවනේ WhatsApp එකේ කියන විදිහට මේ feature එක on කරපුවාම ඔයාගේ කලින් chat වලට මේක වැටෙන්නේ නැහැ. ඔයා මේක on කරපු දවසේ ඉඳන් ඉස්සරහට add කරන අලුත් chat වලට තමයි මේ feature එක on වෙන්නේ. ඉතින් යාළුවනේ මේ වගේ social media ගැන ඔයාලට තියෙන ඕනෑම ප්‍රශ්නයක් පහලින් comment කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට ගිහලා එන්න ඔයාලා හැමෝටම ජය වේවා.